මේ ජනාධිපති මැතිවරණය තුළ රනිල් වික්‍රමසිංහට දිනන්න පුළුවන් පසුබිමක් නැහැ. ඔබට මගහැරෙන පෝෂණය වෙනුවෙන් එන්ට්‍රසෝල්. රනිල් වික්‍රමසිංහට ජයග්‍රහණය කරන්න පුළුවන් ශක්තියක් නැහැ. ඒකට අවශ්‍ය කරන පක්ෂ ශක්තියක් නැහැ. අද ඔක්කොම ඇහිඳලා ඉන්නේ. ඔව් නන්නත්තාර වෙච්ච උන් රනිල් ලැබුණාම වෙන කඳවුරක් නැහැ. හැබැයි මේ රටේ ජනතාවාදී මිනිස්සුන්ට තියෙන කඳවුර සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ කඳවුර. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.